හරි කොහොමද ළමයි? දැන් මම ගිය සතියේ ඔයාලට පොරොන්දුනා වගේම Python පාඩමේම තවත් වැදගත් කොටසක් එක්ක තමයි අදත් ඔයාලා එකතු වෙන්න හදන්නේ. ඉතින් මම ලහිරු නෙත්තසිංහ මම මගේ YouTube channel එක subscribe කරන්න. ඔයාලා තාමත් ඒක subscribe කරලා නැත්නම් ඔයාලට අලුතෙන්ම මගෙන් add වෙන videos බලා ගන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මම ඒකේ ඔයාලගේ A level subject එකේ ICT වලට අදාළ video contents තමයි ඔයාලට එවන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මගේ channel එකෙන් A level ICT exam එක ගොඩ දා ගන්න අවශ්‍ය වැදගත්ම videos ටික මගේ channel එක හරහා ඔයාලට බලා ගන්න පුළුවන්. right. ඉතින් මම ගිය සතියේ පොරොන්දුනා වගේම අපි Python පාඩම තමයි මේ ටිකේ කරගෙන යන්නේ. ඉතින් ඔයාලා දන්නවා MCQ 10ක් එනවා. essay question එකක් එනවා. ඉතින් Python පාඩම කියන්නේ අපිට අතාරින්න බෑ. ඉතින් හැමෝම බය වෙලා ඉන්න Python පාඩම අපි ගොඩ දාගෙන යන ගමන් ඉන්නේ. ඉතින් අදත් අපි ඉගෙන ගන්න හදනවා ඒකේ ඊටාම වැදගත් කොටසක් විභාගයට අනිවාර්යම වෙන කොටසක් Python functions and global and local variables කියන කොටස තමයි අද අපි කරන්නේ. ඉතින් මේ පාඩම මේ කොටස functions කියන කොටස මම ඔයාලට අදත් exam එකේ ආපු MCQ question එකක් through පැහැදිලි කරලා දෙන්න හදන්නේ. ඉතින් හොඳින් බලාගෙන ඉන්න. ඉතින් ඔයාලා මේ පාඩම අල්ලගන්න බැරි වුණොත් මට comment section එකේ ඔයාලා දාන්න ඔයාලට ආපු ප්‍රශ්නේ. ඒතර පුළුවන් අපිට තවදුරටත් මේක විග්‍රහ කරලා ඔයාලට බැරි වුණේ මොකක්ද කියන එක හොයාගන්න. ඉතින් අපි Python questions වල MCQ 10ම ගොඩ දා ගන්න try එකක් දෙමු. ඉතින් right. ඉතින් අපි කෙලින්ම ප්‍රශ්නෙට යන්න. ඉතින් මම අද තෝරගත්තා 2021 එක්සෑම් එකේ ආපු 42 වෙනි ගාන. ඉතින් මේක ඇවිල්ලා තියෙන්නේ Python function සම්බන්ධව. අපිට ඉතින් MCQ උත්තර පහක් තියෙනවා. මේ උත්තර පහෙන් හරි එක හොයාගන්න තමයි තියෙන්නේ. ඉතින් මේකට හරි පාර මොකක්ද? right. අපි line by line ගිහින් බලමු කොහොමද මේ ප්‍රශ්නෙට උත්තරයක් හොයාගන්නේ කියලා. ඉතින් මෙහෙම කතා කරන්න කලින් මුලින්ම කතා කරමු Python වල function එකක් කියන්නේ මොකක්ද? right. function එකක් කියන්නේ මෙහෙම දෙයක්. ඉතින් අපි මේක සරලව තේරුම් ගන්න උත්සාහ කරමු. කෝඩින් වලින් අයින් වෙලා අපි හිතමු ඔයාලා ගෙදර තියෙන ෆෑන් එක. ගෙදර තියෙන ෆෑන් එකට තියෙනවා ජොබ් එකක්. මොකද ජොබ් එක? එයා ඇක්ටිවේට් වෙන්නේ අපි ෆෑන් එකට ඉලෙක්ට්‍රිසිටි පවර් එක දුන්නාට පස්සේ. එහෙම නැත්නම් අපි හිතමු සරලවම ස්විච් එක දැම්මට පස්සේ තමයි ෆෑන් එක වැඩ කරන්න ගන්න. එහෙම ස්විච් එක දානකම්ම ෆෑන් එක වැඩ කරන්නේ නැහැ. හැබැයි ෆෑන් එකට ස්පෙસિෆික් ජොබ් එකක් තියෙනව නේද? ඒ ජොබ් එක ඒ විදිහටම තියෙනවා. නමුත් එයාගේ ජොබ් එකේ අවුට්පුට් එක අපිට දෙන්නේ ෆෑන් එකට ෆෑන් එක පවර් අප් කරොත් විතරයි. එහෙම නැත්නම් ස්විච් එක දැම්මොත් විතරයි. අන්න ඒ වගේ දෙයක් තමයි ෆන්ක්ෂන් එක කියන්නේ. ඔයාලා ගෙදර තියෙන බ්ලෙන්ඩර් එකට තියෙනවා ස්පෙસિෆික් ජොබ් එකක්. ඒ ජොබ් එක එයා කරන්නේ එයාට ඒ ජොබ් එක කරන්න කිව්වොත් විතරයි. ඒ කියන්නේ බ්ලෙන්ඩර් එක ඔන් කරොත් විතරයි එයාගේ අදාළ ජොබ් එක කරන්නේ. ඒ වගේම තමයි ෆන්ක්ෂන් එකක් කියලා කියන්නේ. ඉතින් මේ ෆන්ක්ෂන් කියන එක Python කියන programming language එකට විතරක් තියෙන එකක් නෙමෙයි. හැම programming language එකේම තියෙන common area එකක් තමයි function එකක් කියලා කියන්නේ. හරි. දැන් කතා කරමුකෝ මේ function එක Python වල function කොහොමද වැඩ කරන්නේ කියලා. right. අපි ඉතින් මේකේ තියෙන line by line execute කරගෙන ඉමු. හරි. දැන් ඔයාලා දන්නවා. මොකද්ද මේ x කියන්නේ? x කියන්නේ integer type variable එක. right. එයාගේ value එක 10යි. ඉතින් පුරුදු විදිහට මම දාගන්නවා x කියලා value එක දාගන්න පුළුවන් basket එකක්. right. ඔන්න x ගේ value එක initial value එක 10යි. ඔන්න මම 10 කියලා දාගත්තා. right. ඊට පස්සේ තියෙනවා function එක. හරි. පොඩ්ඩක් function එක ගැන ඉගෙන ගමු. function එකක් ලියද්දී Python වල මුලින්ම ලියන්න ඕන def කියන keyword එක. def කියන keyword එක. ඉතින් def වලින් තමයි Python function එක පටන් ගන්න. මෙතන තියෙනවා myfun. myfun කියන්නේ function name එක. right. ඉතින් function එකක් නම් open and close brackets තියෙන්න ඕනේ. එතකොට මෙතන තියෙනවා myfun කියලා function එකක්. මෙයාගේ මෙන්න මෙතන උගක් තියෙන්නේ. මෙතන තියෙන්නේ parameter එකක්. right. එහෙම නැත්නම් argument එකක්. ඉතින් මේ function එක parameter එකක් expect කරගෙන ඉන්න function එකක්. right. එතකොට
මේ ෆන්ක්ෂන් එක එක්සිකියුට් වෙන්න නම් ඔයාලා දන්නවා ෆන්ක්ෂන් එකක් ඉනැක්ටිව් තමයි තියෙන්නේ එයාව කෝල් කරනකම්. එහෙම නැත්නම් එයාව ඇක්ටිවේට් කරනකම් ෆන්ක්ෂන් එක තියෙන්නේ ඉනැක්ටිව්. ඉතින් අපේ කෝඩ් එකක් ගත්තාම ඉනැක්ටිව් ෆන්ක්ෂන්ස් ඕන තරම් තියෙන්න පුළුවන්. එයා ඇක්ටිවේට් වෙන්නේ එයාව කෝල් කරොත් විතරමයි. රයිට්? ඉතින් මේ ෆන්ක්ෂන් එකේ මෙන්න මෙතන තියෙනවා a කියලා ආගියුමන්ට් එක නැත්නම් පැරාමීටර් එක. එතකොට මේ ෆන්ක්ෂන් එක එයාව කෝල් කරන අවස්ථාවේ එයාට පැරාමීටර් එකක් ලැබෙයි කියලා එක්ස්පෙක්ට් කරගෙන ඉන්න ෆන්ක්ෂන් එක. රයිට්. ඉතින් මම කියවනේ ෆන්ක්ෂන් එකක් නම් එයාව ඇක්ටිවේට් කරන්න ෆන්ක්ෂන් එකට කෝල් කරන්න ඕනේ කියලා. රයිට්. අපි මෙන්න මේ ෆන්ක්ෂන් බොඩි එක ගැන තව චුට්ටකින් කතා කරමු. අපි බලමු ෆන්ක්ෂන් බොඩි එකකින් එළියේ outside the function print command එකක් තියෙනවා. right? ඉතින් print කියන්නේ function එකක්. හරි. එතකොට Python වල Python නෙමෙයි ඕන programming language එක තියෙනවා functions type දෙකක්. එකක් තමයි අපේ language package එකත් එක්කම අපිට ලැබෙන inbuilt function ටික. right? එතකොට දැන් Python කියන language package එකේ තියෙන function එකක් තමයි print කියන function එක. එතකොට මෙතන තියෙන print කියන්නේ inbuilt function එක. right? එතකොට ඊට අමතරව user ගේ නැත්නම් අපේ programmer ගේ අවශ්‍යතාවයේ මත එයා create කරන function වලට අපි කියනවා user defined function. right? එතකොට function එකේ වර්ග දෙකක් තියෙනවා. එකක් inbuilt functions අනික user defined function. එතකොට මෙතනදී print කියන්නේ inbuilt function එකක්, myfun කියන්නේ user defined function එකක්. right? දැන් ඔයගොල්ලෝ ඒ කොටස් දෙකක් දැනගත්තා. right? හරි. දැන් මෙතනදී function එක activate කරන්න තමයි අපි යන්නේ. ඉතින් function එක activate කරන්න නම් එයාව call කරන්න ඕනේ. දැන් මෙන්න මෙතන තියෙන්නේ function call එක. එහෙනම් print කියන command එක ඇතුළේදී අපි function එක activate කරනවා. එහෙම නැත්නම් print කියන command එක ඇතුළේදී function එක call කරනවා. ඉතින් මෙන්න මේකට ඔයාලට කියන්න පුළුවන් function call කියලා. right? එතකොට print එකේ function එක call කරොත් අපිට output එක විදිහට මොනවා හරි එකක් print වෙන එක තමයි වෙන්නේ. කියන්නේ මොනවා හරි output එකක් display වෙන එක තමයි වෙන්නේ. right? right. අපි දැන් මෙතනට යන් ඔන්න මෙයා print කියන command එක දෙනවා. right? print කියන command එක දෙනවා. print එක ඇතුලේ තියෙනවා myfun කියන එකට function call එක. එයා x කියන value එක තමයි argument එක විදිහට use කරන්නේ. දැන් අපි දන්නවා x ගේ value එක මොකක්ද? x ගේ value එක 10යි. right? ඉතින් මෙන්න මේ x කියන එක්කෙනා ඉන්නේ කොහෙද? x කියන එක්කෙනා ඉන්නේ function එකට එළියෙන්. right? outside the function. right? එතකොට function එකකින් එළියේ ඉන්න අය function එකකින් එළියේ ඉන්න variables function එකකින් outside එකේ ඉන්න variables වලට අපි කියනවා function එකෙන් එළියේ ඉන්නට අපි කියනවා global variable. right? එයාලට තියෙන global scope එකක්. හරිද? function එකෙන් එළියේ ඉන්නවා නම් එයාලා global variable. එයාලට තියෙන්නේ global scope එකක්. right? තව ටිකකින් ඔයාලට පැහැදිලි වෙයි මොකද්ද මේ local global කියන්නේ කියලා. right? දැන් function එක call කරනවා x ගේ value එක 10යි. මෙන්න මේ 10 කියන එක එක්ක මෙයා function එක call කරනවා. එතකොට function එක call කරපුවාම මෙයා යනවා function එක හොයාගෙන right එයාට හම්බ වෙනවා මෙන්න මෙතන තියෙනවා අපිට අදාළ function එක. right? එතකොට මෙයාගේ parameter එකක් තියෙනවා 10යි කියලා. එතකොට එයා ඇවිල්ලා මේ parameter එක මෙතනට set කරගන්නවා. right? එතකොට දැන් a කියලා එක්කෙනෙක් ඉන්නවා. එයාටත් 10 කියන value එකම set වෙනවා. right? ඔන්න a කියලා එක්කෙනෙක් ඉන්නවා. දැන් එයාගේ value එක 10යි. right? ඊට පස්සේ අපිට කියනවා global x කියලා. global x කියන්නේ මොකක්ද? right? දැන් normally function එකක් ඇතුලේ ඉන්නේ. function එකක් ඇතුලේ ඉන්නේ. දැන් මේ තියෙන්නේ function එකේ ඇතුලේ. right? function එකක inside එක. එහෙම නැත්නම් function එකක body එක. normally function එකක් ඇතුලේ ඉන්නවා නම් අපි උන්ට කියනවා local variable right? ඉතින් අපි මෙතන ගත්තොත් මේ a කියන්නේ local variable right? එයා function එක ඇතුලේ ඉන්නේ. function එකට විතරයි අයිති. right? එයාට තියෙන්නේ local scope එකක්. හරිද? එතකොට මෙන්න මෙතනදී x කියන්නේ
global එකක්. එයා ෆන්ක්ෂන් එකෙන් එළියේ ඉන්නේ. හරි. නමුත් මෙතනදී x කියන එක්කෙනාව global කියන keyword එකෙන් දාලා තියෙනවා. right? x ට ඉස්සරහින් දාලා තියෙන global කියලා. හරි. ඒ කියන්නේ x ට normally function එකක් ඇතුලේ ඉන්නේ local variable වලට මෙතනදී එළියේ ඉන්න x ඇතුළට අරගෙන තියෙන්නේ. එහෙනම් අපිට එළියේ ඉන්න x ගේ value එක function එක ඇතුළට දැන් මේ අරගෙන තියෙන්නේ. right? right. ඒතකොට දැන් මේ ඉන්න x ගේ value එක මෙයාම තමයි. මේ x උයි මේ x උයි දෙන්නම එකයි. right? එහෙම නැත්නම් එළියේ ඉන්න x ගේ value එක අපි function එක ඇතුලේ ඉඳගෙන access කරලා තියෙනවා. right? right. ඊට පස්සේ මෙතනද කියනවා a equal x plus a කියලා. ඉතින් ඔයාලා දන්නවා දැන් a ගේ value එක. a ගේ value එකක් 10යි x ගේ value එකක් 10යි. එතකොට 10යි 10යි 20යි මේ අලුතෙන් හැදිලා තියෙන a නැත්නම් මේ a වල value එක දැන් 20යි. right? a කියන එක්කෙනාව replace වුණා 20ෙන්. ඊට පස්සේ අපිට කියනවා x කියන එක්කෙනෙක් ඉන්නවා යාව 30යි කියලා. right? right. එතකොට මේ x කියලා එක්කෙනෙක් ඉන්නවා යා 30යි. right? ඊට පස්සේ return කරන්න කියනවා a ව. දැන් return කරන්නේ කොහෙද? මොකද්ද මේ return කරන්නේ? value එකක් return කරන්නේ function එකක් ඇතුළතදී එයාව call කරපු තැනට. right? කොහෙද return කරන්නේ? එයාව call කරපු තැනට. දැන් මේ a ගේ value එක කීයද? 20යි. මේ තියෙන්නේ a ගේ value එක 20යි. එහෙනම් එයාව return කරන්නත් ඕනේ කොහෙටද? එයාව call කරපු තැනට. ඉතින් එයාව call කරේ මෙන්න මෙතනින්. right? එතකොට මේ call කරපු තැන replace වෙනවා a ගේ value එකකින්. a ගේ value එක කීයද? 20යි. දැන් මෙතන තියෙන්නේ 20. එතකොට මේක හරියට print 20 කියලා තිබුණා වගේ. print 20 කියන්නේ මොකද්ද? print 20 කියන්නේ display එකේ පෙන්නන්න 20 කියලා. හරි? ඒතර අපේ උත්තරේ එන්න ඕනේ මෙන්න මේක. right? දෙවෙනි උත්තරේ තමයි එන්න ඕනේ. ඉතින් මේක එක එක උත්තර දෙනවා. error එකක් තියෙනවලු 30 40 10 කියලා තියෙනවා. ඇත්තටම ඒව ටික නෙමෙයි උත්තරේ. ඉතින් මේක ඔයාලට වැඩි දුරටත් ඔයාලට ඔන්න මේ Python code එක ලියලා check කරන්න පුළුවන්. මේ උත්තරේ හරිද කියලා. right? අපි බලමු මේක ඔයාලට පුළුවන් W3 school කියන site එකට යන්න. W3 school කියන site එකට ගිහිල්ලා Python කියන කොටසට යන්න. එතකොට පුළුවන් ඔයාලට Python code run කරන්න terminal එකක් open කරගන්න. right? terminal එක open කරගන්න. අපි අතන කතා කරපු function එක මම ඔන්න Python වලදී ලිව්වා. right? Python code එකක් විදිහට ලිව්වා. right? ඉතින් මේක run කරලා බලන්න. run කරපුවම අපිට එන්න ඕනේ 20 කියන උත්තරේ. right? ඔයාලට පැහැදිලිව දකින්න ඇති දැන් 20 කියන උත්තරය ආවා. මේකේ return එක විදිහට. මේ my fun කියන එකේ return එක විදිහට 20 කියන උත්තරය ආවා. right? එතකොට මම හිතනවා ඔයාලට මේ function එකේදී තේරෙන්නේ නැති කියලා. ඉතින් අපි කතා කරා function ගැන. function කියන්නේ මොනවද? local variable කියන්නේ මොනවද? global variable කියන්නේ මොනවද? function එකක් return වෙන්නේ කොහෙටද? right? ඉතින් තවත් දවසක Python වල කොටසක් එක්ක හම්බෙමු. අදට ගිහින් එන්නම්. එහෙනම් ජය වේවා.